හරි, සුබ උදෑසනක් වේවා. පළවෙනිම අසූතියවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දීම සම්බන්ධයෙන්. අද මම මෙතන නියෝජනය ඇත්තම කරන්නේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය වෙනුවෙන්, ශ්‍රී ලංකා මෙඩිකල් ඇසෝසියේෂන්. පොඩි හැඳින්වීමක් කළ යුතු වෙනවා. ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය මං හිතන්නේ පෞද්ගලික දශකයකට වැඩි කාලයක්, ඇත්තම 2006 පටන් ඊට කලිනුත් ඉඳන් අපි ශ්‍රී ලංකාවේ වෙළඳ ප්‍රතිපත්ති සහ විශේෂයෙන්ම වෙළඳ ගිවිසුම් සම්බන්ධයෙන් ඇතිවෙච්ච කතිකාවතේ හිටියා. 2006 වසරේ තමයි ඉස්සෙල්ලාම අපි ශ්‍රී ලංකා සීපා වර්කින් පාර්ටි කියලා එකක් හැදුවා වෛද්‍ය සංගමයේ ඇතුලේ මේ සම්බන්ධයෙන් විශ්ලේෂණය කිරීමක් සහ නියෝජනය කිරීමකට. මට ඒක සම්බන්ධයෙන් යමක් කිව්වේ තියෙනවා. මොකද 2007 වසරේ ඉඳන් ඒ අදාළ කමිටුවේ ලේකම්වරයා විදිහට මම කටයුතු කරේ. දැන් අවුරුදු අතරම 11ක් තිස්සේ ඒ 11 තිස්සේ දැන් ඉක්තා ගිවිසුම ගැන අපි කතා කරාට සීපා ගිවිසුමත් එහා සම්බන්ධව තිබ්බ WTO නැත්නම් ලෝක වෙළඳ සංවිධානය ආශ්‍රිත ගිවිසුම් සහ ඉතුරු වෙළඳ ගිවිසුම් සම්බන්ධයෙන් අපේ අදහස් විශේෂයෙන්ම වාණිජ දෙපාර්තමේන්තුව කොමර්ස් ඩිපාර්ට්මන්ට් එකට සහ රජයට දන්වලා තියෙනවා. අඩු ගානේ දුසින් දෙක තුනක් අදාළ ආයතන වලට අපි සහභාගී වෙලාදී සාකච්ඡා වලට මේ සම්බන්ධයෙන්. ඒ සම්බන්ධයෙන් විශේෂයෙන්ම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය පුළුල්ව සෞඛ්‍ය ක්ෂේත්‍රය සම්බන්ධයෙන් ගත්ත තීන්දුව තීරණ කීපයක් තිබෙනවා. ඒක අපි ඒ තීන්දුව තීරණ වල එක විදිහට හැමදාම හිටියා සහ ඒ සම්බන්ධයෙන් දැනුවත් කීම් කරා. ඒ සම්බන්ධයෙන් සෑහෙන සටනක් ගෙනිච්ච කිව්වොත් ඒක නිවැරදි. දැන් සීපා ගිවිසුම කාලයේ ඉඳන් අපේ පැහැදිලි විශ්ලේෂණයක් තිබ්බා ලංකාවට සෞඛ්‍ය ක්ෂේත්‍රය සම්බන්ධයෙන් අවශ්‍ය කුමක්ද සහ අනවශ්‍ය මොනවාද කියන එක. ඒ කියන්නේ මට පොඩි හැඳින්වීමක් කරන්න දෙන්න. මොකද ඒක වැදගත් වෙනවා ඕනෑම වෙළඳ ගිවිසුමක් සඳහා සෞඛ්‍ය ක්ෂේත්‍රයේ සම්බන්ධ වීම ගන්නකොට. දැන් අනිත් ඔක්කොම ක්ෂේත්‍රත් එක්ක ගත්තාම ශ්‍රී ලංකාවට සුවිශේෂී ස්ථානයක් වෙනවා සෞඛ්‍ය ක්ෂේත්‍රයේ. අපි වෛද්‍ය සංගමේ වුණාට ඒක වෛද්‍ය සංගමේ කරන්නේ හුදෙක්ම වෛද්‍යවරුන් වෙනුවෙන්ම නෙමෙයි රටේ සෞඛ්‍ය ශේෂ්ත්‍ර වෙනුවෙන් අවුරුදු 100කට වැඩි ඉතිහාසයක් තියෙන සංවිධානයක් විදිහට අපේ මෙන්න මෙහෙම කටයුත්තක් සහ අත්දැකීමක් සහ විශ්ලේෂණයක් තියෙනවා. ශ්‍රී ලංකාවේ උදාහරණයක් ගත්තොත් ජල ජාතික නිෂ්පාදනයෙන් ටෝටල් හෙල්ත් එක්ස්පෙන්ඩිචර් නැත්නම් සම්පූර්ණ සෞඛ්‍ය සඳහා යොදවන මූල්‍ය ප්‍රමාණය ගත්තොත් උපරිම කියලා දෙන 4%. ඒකෙන් රජයේ භාවිතාව ගිහිල්ලා තියෙන 1.7ක් 8ක් තමයි වැඩිම. ඒ කියන්නේ දල ජාතික නිෂ්පාදනයෙන් අපි වියදම් කරන ප්‍රමාණය ගත්තොත් රාජ්‍ය සම්පත් යොදවන්නේ 100ට දැන් ගත්තොත් 1.3ක් 4ක් වැඩි මොනොත් 5ක් වගේ ප්‍රමාණයක්. දැන් එවැනි ප්‍රමාණයක් අපි රජයක් සහ රටක් විදියට යොදවලා සෞඛ්‍ය ශාස්ත්‍රයේ අපි ඉන්නවා බොහෝ රටවලට වඩා ඉදිරියෙන්. ඒ තුලම අපේ සෞඛ්‍ය පද්ධති නැත්නම් හෙල්ත් සිස්ටම් කියන එකේදී අපි ඉතා ඉහළින් ඉන්නවා බොහෝ රටවලට වඩා. ඒ කරුණ අපේ ජන සමාජයේවත් අපේ දේශපාලඥයන්වත් තීන්දුව තීරණ ගන්න අයගේවත් අර ලකුණු දමා ගැනීම අවශ්‍යතාවයට කියනවා මිසක් ඒකේ තියෙන සුවිශේෂී භාවය තේරුම් අරගෙන නැහැ. එනේ එතන ඉඳගෙන තමයි අපේ රටට විදේශ වෙළඳාමහා වෙළඳාම් ප්‍රතිපත්ති සහ විදේශ ආධාර ලබා ගැනීමේදී අපි සිටිය යුත්තේ කොතනද කියන එක විශ්ලේෂණය කළ යුත්තේ. එතනදී වැදගත්ම වෙන්නේ පහුගිය අවුරුදු 70ක් හෝ 80ක් විතර කාලය තුළ ඒ ගෙන ගිය ඒ ඉතා අඩු වියදමක් දරලා අපට යන්නට පුළුවන් උනේ ඔච්චර දුරකට ලෝකයේම සෞඛ්‍ය ශාස්ත්‍රයේ තියෙන නිර්ණායක අණුව මේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ තිබෙන පැහැදිලි සුවිශේෂී පද්ධතියේ සැකැස්ම අනුව. දැන් අපි උදාහරණයක් විදිහට මම කියන්න මම ඔක ගත්තේ පද්ධතියේ සැකැස්ම ගැන අවබෝධයක් නැතුව ඒ පද්ධතියේ සැකැස්මට හානියක් වෙන ආකාරයෙන් යම්කිසි විදිහක ගැටලුකාරී තත්වයක් යටතේ වෙළඳ හෝ වෙනත් ආදායම ආකාරයක බලපෑමක් වුණොත් මේ පද්ධතිය ඉතා ඉක්මනින් කඩා වැටීමේ හැකියාවක් තිබෙනවා. ඒ කඩා වැටීමේ හැකියාව තුළ සමස්ත ශ්‍රී ලාංකිකයන්ට ලැබෙන සෞඛ්‍ය තත්වය සහ සෞඛ්‍ය ශාස්ත්‍රය ඇතිවිය හැකි ගැටලු බොහෝමයි. එක උදාහරණයක් මම මේකට ගන්න. දැන් අපි සීපා ගිවිසුම සහ දැන් ඉක්තා ගිවිසුම සම්බන්ධයෙන් කතා කරනකොට දැන් අපි හැමෝම කියන්නේ ඉන්දියාව හරි දියුණුයි සෞඛ්‍ය ඇතින් කියලා. නමුත් ඒ හැමෝම ඒ තීරණයට එන්නේ හරි සුළු නිර්ණායක කීපයක් බලලා.
එක්කෝ ඇපලෝ රෝහල් පද්ධතිය සහ වෙනත් රෝහල් පද්ධතියක් සහ යම් තාක්ෂණික දියුණු වක් බලලා කියනවා අපට වඩා දියුණුයි කියලා. නමුත් බිලියන 1.2ක් කින ඉන්දියාවේ ඇත්තම සෞඛ්‍ය තත්ත්වය සහ ඒගොල්ලන්ගේ සෞඛ්‍ය හැකියාවන් බලන්නේ ඉන්දියාවේ මුම්බයි නුවර තියෙන ඇපලෝ රෝහලට හෝ චෙන්නයි නුවර ඇපලෝ රෝහලට හෝ ඒකේ තියෙන මේ තාක්ෂණික තත්ත්වයට විතරක් ගිහිල්ලා බෑ. ඒගොල්ලන්ගේ පද්ධතිය තුළ ඒගොල්ලන්ට අතිශය ගැටලුකාරී තත්ත්ව තියෙනවා. ඒ රටේ සෑහෙන පිරිසකට කිලෝමීටර 150ක් යනකම් සෞඛ්‍ය සේවාවක් ලබා ගැනීමේ ස්ථාන නැහැ. මොකද මට මගේ ශාස්ත්‍රයේ දෙන සෞඛ්‍ය ප්‍රතිපත්ති හා සෞඛ්‍ය පද්ධති සම්බන්ධයෙන් මගේ නිපුණතාව තියෙන විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් විදිහට එතනදී අපි අධ්‍යයනය කිරීමේදී ඒක ඉතාම පැහැදිලි. දැන් අපි බලන්න ඕනේ අපේ රටට අවශ්‍ය කරන්නේ අපේ තියෙන තත්ත්වයට වඩා ඉහළට යන්නට මිසක් අපේ තියෙන තත්ත්වය දියකර හැදීමට නොවේ. අන්න ඒ කරුණු කාරණා තේරු නොගැනීමක් ප්‍රතිපත්ති සම්පාදනයේදී තිබෙනවා. වෙළඳ ප්‍රතිපත්ති සම්පාදනයත් ඇතුළු. අන්න ඒක මම ඉතා පැහැදිලිව කිය යුතු වෙනවා. මොකද මම ඒක කියන්නේ අපේ තිබෙන ඒ සම්පත් සහ හැකියාවන් පිළිබඳව වැඩි අවධානයක් ඇති කරලා තිබෙන්නේ 1226 සිට අපි ගිය සාකච්ඡාවට දැක්කාම රජය සහ අදාළ සාකච්ඡා කරුවන් සමග එයාට ඒ පිළිබඳව අවබෝධයක් තිබෙන්නේ නැහැ. ඒගොල්ලෝ බලන්නෙම මේ චෙන්නයි බලන්නකෝ ගිහිල්ලා, එහෙම නැත්නම් අරේ ගිහිල්ලා බලන්නකෝ මේ පෞද්ගලික තත්ත්වයේ හොස්පිටල් වල මෙච්චර පහසුකම් තියෙනවා, ඒ රටේ මෙච්චර මේ විශේෂඥ වෛද්‍යවරු ඉන්නවා කියන කාරණාව විතර. සෞඛ්‍ය පද්ධතියක් බැලිය යුතුයි පැහැදිලිවම. පද්ධතියේ ක්‍රියාකාරීත්වය බැලිය යුතුයි. ඉතාම කිට්ටුවෙන් වෙළඳ ගිවිසුම් වලට යන්න කලින් මොකද ඒ වෙළඳ ගිවිසුම් හරහා අපේ පද්ධතියට විශාල බලපෑම් ඇති විය හැකි නිසා. ඒ කාරණේදී ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය ඉතා පැහැදිලිව ඉන්නවා මේ ඉතා සුවිශේෂී පද්ධතියට හානි කරන හෝ හානි විය හැකි කරුණු සම්බන්ධයෙන් එරෙහිවෙන්නට. ඒ කාරණේ කියලා මම කරුණු කීපයක් සඳහන් කරන්න කැමැති. පළවෙනි කාරණේ තමයි 2006 ඉඳන් අපි හිටපු යම් යම් ස්ථාවර තියෙනවා. ඒ ස්ථාවර ඔක්කොම මට කියන්න වෙලාවක් නැහැ. ඒ සඳහා වෙන ලියවිල්ලක් මම බාර දෙන්න සූදානම්. 2006 2017 දෙවැනි මාසේ ඇත්තටම රජයෙන් ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයට ලැබුණා ලියවිල්ලක් අපේ යෝජනා බාර දෙන්නට කියලා. ඒ සම්බන්ධයෙන් ලියවිල්ලක් සැදීමේ වගකීම ඇත්තටම ලැබුණේ අපි දෙන්නෙක්ට, වෛද්‍ය මලික් ෆර්නැන්ඩෝ මහත්මයයි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ හිටපු සභාපතිවරයෙක් සහ මගේ ශේෂ්ත්‍රය සහ මම ඒ අවුරුදු 10කට වැඩි කාලයක් මේ ශේෂ්ත්‍රය වැඩ කරමින් ඉඳ අපි දෙදෙනාට අනිත් අයගේ අදහස් එක්ක. අපි ඒ අනුව අපේ ස්ථාවරය ඉතා පැහැදිලිව රජයට දැනුම් දුන්නා. කනගාටුවට කාරණය මේ දක්වා මේකට අඩු ගානේ අපි කියන ඇග්නොලෙජ්මන්ට් එකක් මේ දක්වා ලැබිලා නැහැ. මේ ලියුම යන්නේ වෛද්‍ය සංගමයේ දැනට ඉන්න සභාපතිවරයා වෙන මහාචාර්ය චන්ද්‍රිකා විජේරත්න මහත්මයාගේ නම යටතේ වෛද්‍ය සංගමයේ ශීර්ෂයක අපට එවුව ලියුමට. අපි මේක යැව්වා මේ අදාළ මිසිස් චාන්දිනී විජේවර්ධන සෙක්‍රටරි මිනිස්ට්‍රි ඔෆ් ඩිවලොප්මන්ට් ස්ට්‍රැටජීස් ඇන්ඩ් ඉන්ටර්නැෂනල් ට්‍රේඩ්. හැබැයි අපට මේ සම්බන්ධයෙන් අපි දැන් මාස 3කට වැඩි කාලයක් යවලා මේ සම්බන්ධයෙන් අඩු ගානේ පසුවිපරමක්වත් ලැබුණේ නැහැ. ඒ ගැන ඒ නිසයි අපි තීරණය කරේ මහජන කොමිෂන් සභාවට මේ කරුණු දැනුම් දෙන්නට. මම කරුණු තුනකට දෙකකට හෝ තුනකට මේ අවස්ථාවේ යොමු වෙන්නම් මේ සම්බන්ධයෙන්. පළවෙනි කාරණය අපි රජයත් එක්ක ගිය හැම විටම ඒගොල්ලොන් දක්ක ස්ථාවරයක් තිබ්බා රටේ තියෙන නීතිමය පද්ධතිය තුළ වෛද්‍ය ශාස්ත්‍රයට සහ වෛද්‍යවරුන්ට කිසි ගැටලුවක් නැහැ. ශ්‍රී ලංකා වෛද්‍ය සභාව 1924-26 පනතකින් සම්මත වෙලා තියෙනවා. ඒකේ යම් යම් ප්‍රතිපාදන තියෙනවා. එහිඳ ඒගොල්ලන්ට ගැටලුවක් නැහැ. ওই ගැටලුවක් එනම නම් තියෙන්නේ ඉංජිනේරුවන්ට සහ අනිත් වෘත්තිකයන්ට කියලා. නමුත් ඒක එසේ නොවන බව මං හිතන්නේ මාස කිහිපයකට කලින් ඇතිවෙච්ච තත්ත්වයක් තුළ ඉතා පැහැදිලිව පේනවා. මං ඒක ගැන වැඩිදුර කියන්න යන්නේ. ඉතා පැහැදිලිව පේනවා වෛද්‍ය සභාවේ තිබෙන ඉතා හොඳයයි කියන්නා ලද නීතිමය සහ නියාමන හැකියාවන් වලට දැන් ඇති වෙලා තියෙන තත්ත්වය රටක් ඇතුලේ තිබෙන ගැටලුවක්දී පවා දැන් නියාමනය කිරීමේ හැකියාවක් ලෝකෙ හැමතැනම තියෙන වෛද්‍ය සභාවලට මුළු ලෝකෙම. වෛද්‍ය අධ්‍යාපනය සහ
රෝහල් හා ඒ ආශ්‍රිතව තිබෙන සියලුම කටයුතු සම්බන්ධයෙන්. නමුත් දැන්ටත් වෙලා තියෙන මේ පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයක් සම්බන්ධයෙන් ඇති වෙලා තියෙන තත්ත්වයේදී අපිට පේනවා වෛද්‍ය සභාවට ඇත්තටම නීතියානුකූලව පැහැදිලි බලයක් තියෙනවද නැද්ද කියන එක. ඒ සම්බන්ධයෙන් අපි මං හිතන්නේ ඉතා පැහැදිලිව තීරණයක් තීන්දුව ගත යුතුයි. එෙහිදී අපි කියන්නේ පැහැදිලිවම දැනට තියෙන නීතිමය ක්‍රියාමාර්ග සහ නියාමන අධිකාරී බලය කිසිසේත්ම ඇත්තන මදි. ඒ බලය මේ වෛද්‍ය සහ සෞඛ්‍ය ක්ෂේත්‍රය නියාමනය කිරීමට රට ඇතුලේ. මොකද හේතුව රටක් ඇතුලේ වෙන ගැටලුවකටවත් නියාමනය කිරීමේ බලයක් නැත්නම් රාජ්‍ය තාන්ත්‍රික මට්ටමින් එන බලපෑම්වලදී මීට වඩා ඉතාම අපහසුතාවයකට පත් වෙනවා වෛද්‍ය සභාව සහ අදාළ යාන්ත්‍රණය. මොකද බාහිරෙන් එන බලපෑම මේ වගේ නෙවෙයි. දෙරටද රාජ්‍ය නායකයන්ගේ දින ගනුදෙනුව එක්කෙන්නේ. ඒ වගේ අවස්ථාවක කොහෙත්ම හැකියාවක් ලැබෙන්නේ නැහැ මේ වගේ තත්ත්වයකදී. එක උදාහරණයක් මම සඳහන් කරන්න කැමතියි. මේක ලෝකෙම දන්න එකක්. ඇමරිකන් තායි FTA එක ආවෙලාවේ මම හිතන්නේ දැන් අවුරුදු 10කට 12කට කලින්. එවකට තායිලන්තය කිව්වා බෑ සිගරට් වෙළඳාමට නම් ඒ FTA එක යටතේ මේ එක්සත් ජනතා පදයට අවස්ථාවක් දෙන්න බෑ තායිලන්තය ඇතුලේ. එවකට ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිත්‍ය නියෝජිතය විදිහට හිටපු පුද්ගලයා තායිලන්තේ ඉතා පැහැදිලිව රජයට අවවාද කරා මේකට නම් එකඟ වෙන්න එපා. ඒකේ ප්‍රතිඵලය වුණේ එතුමාව වහාම ක්‍රියාත්මක කරවද්දි එම තනතුරෙන් ඉවත් කිරීම. එතුමාත් ඇමරිකන් ජාතිකයෙක්. එතුමා ඉවත් කරලා එතුමාව සියරෝ නැත්තම් දිල්ලි ඔෆිස් එකට ගෙනාවා. පස්සේ අදාළ ගිවිසුම ක්‍රියාත්මක වුණා. දැන් එවැනි තත්ත්වයක් තියෙද්දී දැන් ඉන්දියාව හා ලංකාව හෝ චීනය හෝ ලංකාව හෝ තවත් බලවත් රටක් එක් අපි ගිවිසුමක් ගැහුවහම අපේ නියාමන බලය ඉතා පැහැදිලිව නීතිමය තත්ත්ව තුළ ස්ථාපිත කරලා නොතිබීමත් එක්ක රාජතාන්ත්‍රික බලපෑම් ඉවසා දරා ගැනීමට අප වගේ රටක නියාමන අධිකාරියකට බෑ. ඒ නිසා අපි තා පැහැදිලිව ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ විදියට කියනවා මේ අවස්ථාව නොවේයි අපේ වෛද්‍ය සහ සෞඛ්‍ය ශාස්ත්‍ර ඉතා නිශ්චිත වූ වෙළඳ ගිවිසුම් මරා විවෘත කිරීමට. ඒ සඳහා වන අධිකාරී බලයක් නැත. ඒ බලය ස්ථාපිත කරන තුරු කොහෙත්ම මේ විවෘත නොකළ යුතුයි කියන ස්ථාවරය අපි ඉතා පැහැදිලිව ඉන්නවා. දෙවෙනි කාරණේ විදිහට මම බලාපොරොත්තු වෙන්නේ සඳහන් කරන්න දැනටමත් මේ රටට වෛද්‍යවරුන්ට යන්න එන්න සහ සෞඛ්‍ය සේවයන්ට යන්න එන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ඒක BOI හරහා. ඒකේ ගැටලු තියෙනවා. හැබැයි ඒ යුනිලැටරල් ලිබරලයිසේෂන් ඒ කියන්නේ ඒක පාක්ෂිකව අපට අවශ්‍ය නම් වෛද්‍යවරු 50ක් ගෙන්නන අපට ගේන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒකට දීපාර්ශික ගිවිසුම් අවශ්‍ය නැහැ. ආයතන ගත කළ රජයන් හරහා වන ගිවිසුම් අවශ්‍ය නැහැ. ඒ සදාවන ප්‍රතිපාදන දැනටමත් තියෙනවා. එතකොට අපිට අවශ්‍ය නැත්නම් අවුරුදු 3කින් ඒ අය අපිට යවන්නට පුළුවන්. නමුත් ද්විපාර්ශික හෝ බහුපාර්ශික ගිවිසුම් වලට මේ කරුණු කාරණා දාලා අත්සන් කරාට පස්සේ ඒ ඒකපාර්ශිකව තිබෙන හැකියාව ඉවත් කරගන්නවා අපි. ඒ ඉවත් කර ගැනීම තුර අවශ්‍ය වෙනවා නම් අපි යම්කිසි කාරණයකදී අපේ අවශ්‍යතාවය පෙන්වන්න බේරුම්කාර මණ්ඩල හරහා ඒක කරගන්න වෙනවා. අපේ වගේ පොඩි රටකට බේරුම්කාර මණ්ඩල හරහා ඒක කරගන්න පුළුවන්ද බැයිද කියන එක හරිම අවිනිශ්චිත කාරණයක්. ලෝකේ දැනට තියෙන විශාල රටවල් වල ඇතිවෙච්ච ගැටවලදී පවා ඒක ලොකු ගැටලුවකට මුහුණ දුන්නා. මට මතක විදිහට රුසියාව සහ කැනඩාව අතර තිබ්බ ඇස්බෙස්ටඩ් සිද්ධියේදී අවුරුදු ගාණක් ගියා. ඒ වගේ එකක් කරගන්න අපේ රටේ මුළු ඒ වගේ බේරුම්කාර මණ්ඩලයකට නීචයන් සපයාගෙන ඒ වගේ එකක් නවත්තා ගැනීම හැකියාව මුළු රටේ මුළු මම හිතන්නේ මේ බජට් එක දාලවත් අපිට කරගන්නට බෑ. දැන් ඒ වගේ තත්ත්ව පිළිබඳව අපි සැලකිලිමත් විය යුතුයි කියන එක ඉතා පැහැදිලිව කිව යුතුයි. ඒ නිසා අපට දැනට තියෙන යාන්ත්‍රණ ශක්තිමත් කිරීම විනා අපට කළ හැකි අපට නෙගෝෂියේට් කළ හැකි සාකච්ඡා කළ නොහැකි කාරණා සම්බන්ධයෙන් අපේ නීතිමය පද්ධති ශක්තිමත් නොකර එළියට යෑම බරපතල කාරණයක්. තුන්වෙනි කාරණේ විදිහට මම සඳහන් කරන්න ඕන හැම විටම අපි කතා කරන දෙයක් තමයි මම දැක්ක දේශපාලන සහ නිලධාරීනොත් මෝඩ් 3 and මෝඩ් 4 සම්බන්ධයෙන් දරන අදහස. විශේෂයෙන්ම මේ WTO gets gives me මෝඩ් 3 and මෝඩ් 4 කියන කාරණා දෙක අපේ දැක්ම අනුව එකට යන කාරණා දෙක. Foreign direct investment සහ natural persons movement කියන එක විශේෂයෙන්ම සෞඛ්‍ය ශාස්ත්‍රයේ එකට යන කාරණා දෙක. ඒ කාරණා දෙක එකකින් එකක් ව්‍යුක්තව කතා කරන්නට බෑ.
ඒදී හුඟක් වෙලාවට මේ අයි එකක් එක්ක ෆෝත් එක නිකම් මැරෙනවා. එතකොට ෆෝත් එකේ නැත්තම් මෝඩ් 4 වල කරගත හැකි බොහෝ දේවල් FDI එකක් කරා මෝඩ් 3 වල කරගැනීමේ නීතිමය ප්‍රතිපාදන තියෙනවා. දැන් බොහෝ විට කියන්නේ අපි මෝඩ් 4 අරින්නේ නැහැ, අපි මෝඩ් 3 විතර අරින්නේ කියලා. ඒක ප්‍රායෝගික කරුණක් නෙවෙයි. ඒකට මම එක උදාහරණයක් කියන්නම්. ඉන්දියන් ඉකොනොමික් රිසර්ච් කවුන්සිල් එකේ ඩොකියුමන්ට් එකක් තියෙනවා 2005. ඒක ඒ සම්බන්ධයෙන් මම පරීක්ෂණ පත්‍රිකාවක් ලියලා ඒක පබ්ලිෂ් කරලා තියෙනවා. මම ඒක ඔබතුමන්ලට ලබා දෙන්න. ඒකේ ඒගොල්ලෝ ඉතා පැහැදිලිව කියනවා සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඒගොල්ලන්ට තියෙන ගැටලු ශ්‍රී ලංකාවත් එක්ක ගනුදෙනු කරනකොට විශ්ලේෂණය කරලා තියෙනවා. ඒක පැහැදිලිව කරනවා කියන ඇපලෝ රෝහල ඇති කිරීමේදී ඒ කාලේ ඒගොල්ලන්ට තිබ්බ ලොකුම ගැටලුව තමයි වෛද්‍ය සභාවේ නිර්ණායක වලට අනුගත වීමේ ඇති ගැටලුව. ඒ ගැටලු ඉවත් කර ගැනීමට නම් රටවල් දෙක අතර ගැට්ස් හරහා ඒ ෆ්‍රේම්වර්ක් එකේ එන ගිවිසුමක් තිබිය යුතුයි. ඒ තුලින් පමණයි මේ ගැටලු निराකරණය කරන්න පුළුවන්. මොනවද ගැටලු? ඉන්දියානු වෛද්‍යවරුන් සහ සෞඛ්‍ය සේවකයන්ට ශ්‍රී ලංකාවට පැමිණීම සහ යෑමට ඇති තාක්ෂණික ගැටලු තියෙනවා. ඒ තාක්ෂණික එක ගැටලුවක් තමයි ඒගොල්ලෝ ලංකාවේ රෙජිස්ටර් වෙන්න ඕන නිර්ණායක සම්පූර්ණ කරන්න ඕන. විශේෂයෙන්ම ස්පෙෂලිස්ට් කෙනෙක් විදිහට. ඒ නිර්ණායක සම්පූර්ණ කිරීමේ ගැටලු ඇති වෙනවා. මොකද අපි ඒව බලන මෙකැනිසම් එක අනුව සමහර අයට මෙහෙට එන්න බෑ. මොකද ඒගොල්ලෝ නිර්ණායක සම්පූර්ණ කරලා නැහැ. එන්නේ ඒවා ඉවත් කර ගැනීම එක ආයතනයක නෙමෙයි, ආයතන කීපයක ඒගොල්ලන්ට වැඩ කිරීමට ඇති හැකියාව ස්ථාපිත කිරීම වැනි කටයුතු ලබා දෙන්න නම් අත්‍යවශ්‍යයෙන්ම ලංකාව හා ඉන්දියාව අතර යම් කිසි විදියක වෙනද කිසිමක් ඇති විය යුතුයි කියන එක ඒ ඉන්දියන් රිසර්ච් ඉකොනොමික් රිසර්ච් කවුන්සිල් පේපර් එකේ තියෙනවා. මම ඒකේ රෙෆරන්ස් එකක් දෙන්නම්. දැන් ඒ කියන්නේ ඉන්දියාවට අවශ්‍යතාවය තියෙන්නේ දැනට තියෙන යම් යම් තාක්ෂණික ගැටලු නිර්ණායකයන් ඉවත් කර ගැනීමට මෙවැනි මේ දීපාර්ශ්වික ගිවිසුම හරහා. මම ඔය කරුණු තුන තමයි විශේෂයෙන් කියන්නට ඕන වුණේ. මොකද මීට වඩා ලොකු කරුණු කාරණා කීපයක් තිබෙනවා. ඒ සඳහා වෙලාවක් නැති ගැන කනගාටු වෙනවා. ඔව්, ඒ ලිඛිතව මම මේ ටිකත් දින අපිට ඊට අමතරව කරුණු ටිකකුත් ලබා දෙන්නට හැකියාව තියෙනවා. අවසාන වශයෙන් මට කියන්නට අවශ්‍ය වෙන්නේ දැන් ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය ඉතා පැහැදිලිව මේ සම්බන්ධයෙන් දැනටත් කටයුතු කරගෙන යනවා. නමුත් ඒ සඳහා වෙන අපට ලැබෙන සහයෝගයන් මදි. විශේෂයෙන්ම ස්පෙෂලිස්ට් රෙජිස්ටර් එකක් එස්ටැබ්ලිෂ් කරන ලංකාවේ අවශ්‍ය කරුණු දැන් අවුරුදු 7-8ක විතර ඉඳන් යනවා. නමුත් ඒ සඳහා වෙන සහයෝගයන් මදි. කොහෙදි හරි එක් ගිල්ල හිර වෙනවා. ඇටර්න් ජෙනරල් ඩිපාර්ට්මන්ට් එකේ, එහෙම නැත්නම් ලීගල් ඩ්‍රාෆ්ට්මන්ට් ඔෆිස් එකේ ඔක හිර වෙනවා. ඒ හිරවීමට කිසිම කෙනෙක් සහයෝගයක් දක්වන බවක් නම් අපට පේන්නට නැහැ. හොඳ ප්‍රශ්නයක්. මම හිතන්නේ ওই සම්බන්ධයෙන් අපි පොඩි මේකක් කරා අවුරුදු 7කට 8කට විතර ඉස්සෙල්ලා. ඒ වෙනකොට තිබ්බ සංඛ්‍යාලය ගන්නකොට අවුරුදු 33000 34000ක් විතර තමයි වෛද්‍යවරුන් බිහි වෙන ප්‍රමාණයක් තිබ්බේ. අපේ 1300 සහ සියලුම අය ගත්තොත් එහෙම අවුරුද්දකට පිටින් ආයන අය කොටස උත් එක්ක 1700ක් විතර ප්‍රමාණයක්. දැන් බිලියන 1.2ක් අපි සමාන කළ යුත්තේ මිලියන 20ක් සමග. ඒක අපි අමතක කළ යුතු නැහැ. දෙවෙනි කාරණය, ඉන්දියාවේ ඔච්චර හිටියට කිලෝමීටර් 150ක් යනකම් බොහෝ තැන්වල වෛද්‍යවරයෙක් හොයාගන්නට නැහැ. මොකද හේතුව ඒක තමයි ඉන්දියන් රූරල් හෙල්ත් මිෂන් කියන එකක් ඒගොල්ලෝ පටන් ගත්තේ. විශේෂයෙන්ම ඒ වගේ පැලැති වලට පුළුවන් නම් වෛද්‍යවරු යවන්න. දැන් ඒගොල්ලන්ගේ ගැටලු අතිශය තියෙනවා. හැබැයි ඉන්දියාවේ වෛද්‍යවරුන් වැඩි කොටසක් කරන්නේ ඉන්දියාවෙන් පිට රටවල තමයි යන්නේ ඒගොල්ලන්ගේ මේ රැකියාව සඳහා. උදාහරණයක් බැලුවොත් NHS එකේ, ඒ කියන්නේ බ්‍රිතාන්‍ය මේ නැෂනල් හෙල්ත් සර්විස් එකේ, ඒකේ තියෙන ගණනය කිරීම අනුවට මම හිතන්නේ 12ක් 15ක් අතර ප්‍රමාණයක් 2010 වෙනකොට හිටියේ ඉන්දියන් වෛද්‍යවරු. ඔව් 1.5 මිලියන
ගියාම දන්නේ නැහැ කොච්චර වෙනවද කියලා අවුරුද්ද. ඒකෙන් 7යි අන්තිමට කරපු සමීක්ෂණේ මිලියනෝඩ් නැටේ සුසුම් කියන්නේ. දැන් ඒ තත්ත්වයේ වයිදෝදී ඒක ඉතා පැහැදිලි. ඇත්තටම එතන වෛද්‍ය විශ්වවිද්‍යාල මා හිතන්නේ 200 300ක් විතර ප්‍රමාණයක් ඉන්දියන් මෙඩිකල් කවුන්සිල් රෙජිස්ටර් වෙලා තියෙනවා. හැම අවුරුද්දම එකෙන් 30 40ක් ඩී රෙජිස්ටර් වෙනවා. හේතුව ඉතා පැහැදිලි ඕගොල්ලන්ට බලන්න පුළුවන් නම් මේ මේ Hindu පත්‍රයේ ඉතා පැහැදිලි ලිපියක් තිබ්බා. ඒ ලිපිය වන්නම් මම ලබා දෙන්නම්. ghost doctors and ghost professors කියලා. සමහර වෛද්‍ය පීඨ ඇති කරලා තියෙන්නේ බිල්ඩිමක් තියෙනවා වෛද්‍ය සංගමය ඒක චෙක් කරන්න යනකොට ගම් වලින් බස් වලින් පටවන් ගත්තාන් ඇතඟුල්ට පුරවන ලෙඩ්ඩු මුළු ටවුන් එකේ මේක ඒක මේ බොරුවක් නෙමෙයි ඒක ඉතා පැහැදිලිව ඉන්දියන් මේ මේ වෛද්‍ය සභාව හොයාගත්ත කාරණා හිඟන්නෝ සහ සියලුම අය වෛද්‍ය මේ මේ හොස්පිටල් එකට පුරවනවා ඊට පස්සේ ඒ දවසට මහාචාර්යවරුන් ආනයනය කරනවා ඒක මේ Hindu පත්‍රයේ තිබ්බ ලිපියක් වෛද්‍ය ඉන්දියන් වෛද්‍ය සභාවේ අනුමැතිය ඇතුව ලියපු ලිපියක් ඒක ඒක ඉතා පැහැදිලිව කියනවා මෙන්න මේ වගේ කටයුතු වෙනවා මොකද වෛද්‍යවරුත් නැහැ ආචාර්යවරුත් නැහැ රෝගීන්වත් නැහැ අරගොල්ල එනකොට විතරක් ඉන්නව ළමයි ඉන්නවා නමුත් ඔය වෛද්‍ය උපාධි ලේබල් එකත් එක්ක FDA එකට ගැටද ලංකාවේ ඔයගේ කට්ටිය ඇවිල්ලා රස්සාව කියන්නේ ප්‍රශ්නයක් වතුන්නේ නැහැ ඒ ප්‍රශ්නේ හින්දා තමයි ඉන්දියන් රිසර්ච් කවුන්සිල් එකේ රිසර්ච් කවුන්සිල් එක කියන්නේ දෙරට අතර මියුචුවල් ඇග්‍රීමන්ට් එකක් අස්සම් කරාම ක්වොලිෆිකේෂන්ස් එතකොට ඒගොල්ලන් කියනවා හරි අපි සර්ටිෆයි කරනවා මේගොල්ල තමයි වෛද්‍යවරු එතකොට අපි ඒක බැඳී ඉන්නවා ඒගොල්ලන්ගේ ඇග්‍රීමන්ට් එක අනුව ඉන්දියාවෙන් එන අය ගන්න. ඒක උදාහරණයක් ප්‍රකාශ කරන්න කැමති. අපේ ලංකාවේ දැනට පෞද්ගලික රෝහල් වල විවිධ විශේෂඥෝ විදියට වෛද්‍යරු ඉන්නවනේ. ඒ අයට ඉන්දියාවේ අතිවිශාල මුදල් සම්භාරයක් හොයන්න පුළුවන්. ඉතා හොඳ වෛද්‍යවරු නම් බිලියන 1.2ක් ඉන්න ඉන්දියාව දාලා ඒගොල්ලෝ ලංකාවට ඇවිල්ලා අපේ පෞද්ගලික වෛද්‍ය රෝහල් වල වැඩ කරයිද? නෑ. මොකද හැම වෙලාවෙම වෙන්නේ එතන කම්පීට් කරන්න බැරි වෛද්‍යවරුන්ට එහෙට කරගන්න බැරි අය තමයි වෙන රටවලට යන්නේ. ඒ රටේ ඉන්න ඉතා දක්ෂ නියුරෝ සර්ජන් කෙනෙක් නැත්නම් හෘද විශේෂඥෙක් ලංකාවට ඇවිල්ලා අපේ රටක වැඩ කරන්නේ නැහැ. මේ වගේ දහ ගුණයක් එයාට ආර්ථික වශයෙන් වාසි ඉන්දියාවෙ ඉන්න එක. ඒ එන්නේ ඒ අයත් කම්පීට් කරන්න බැරි අය තමයි මේ ශේෂ්ත්‍රවලට ඇවිල්ලා මේ රටවලට එන්නේ. මිඩ්ල් ඊස්ට් වලින් සමහර හොස්පිටල් තියෙනවා 80%ක් ඉන්නේ ඉන්දියන් වෛද්‍යවරු. ඒ தත්ත්වය අපට ඇති කරගන්නවද කියන එක දැන් මාලදිවයිනේ ගියොත් මාලදිවයිනේ මට WHO එකේ කන්සල්ටන්සි එකකින් කරන්න උන ඇසස්මන්ට් එකක් වැඩි කොටසක් ඉන්නේ ඉන්දියන් වෛද්‍යවරු. මොකද ඒගොල්ලෝ ඉන්දියාවේ ඉන්නවට වැඩිය ඒගොල්ලන්ට පිටරට වලට ගිහිල්ලා කරන එක වාසිය ඒකයි ඒගොල්ලෝ එන්නේ. ආර්ථික தත්ත්වය අනුව ඉන්දියාවේ ඉන්නවට වැඩිය. මොකද ඉන්දියාව කම්පීට් කරන්න බෑ ඉන්න ඉහළ මට්ටමේ ඇත්ත එක්ක. ඒක මම හිතන්නේ ඉතාලම බරපතල ඉඳ සැලකිලි ගත්ත වෙනවා ඔබතුමාගේ ප්‍රශ්නට මම බොහොම ස්තුතිය වෙනවා ඔය කරුණ මතු කරන අවස්ථාව දීම ගැන. හරි බොහොම ස්තුතියි.